උතුම් වූ බුදුරජාණන් වහන්සේට මාගේ ජීවිතයත් දරුවාගේ ජීවිතයත් භාර කරමි. භාර වේවා. උතුම් වූ ශ්‍රී සද්ධර්මයට මාගේ ජීවිතයත් දරුවාගේ ජීවිතයත් භාර කරමි. භාර වේවා. උතුම් වූ ශ්‍රාවක සඟරුවනට මාගේ ජීවිතයත් දරුවාගේ ජීවිතයත් භාර කරමි. භාර වේවා. උතුම් වූ තෙරුවනට මාගේ ජීවිතයත් දරුවාගේ ජීවිතයත් භාර කරමි. භාර වේවා. උතුම් වූ ජයශ්‍රී මහා බෝධීන් වහන්සේට මාගේ ජීවිතයත් දරුවාගේ ජීවිතයත් භාර කරමි. භාර වේවා. උතුම් වූ ස්වර්ණමාලි මහා සෑ රජුන්ට මාගේ ජීවිතයත් දරුවාගේ ජීවිතයත් භාර කරමි. භාර වේවා. උතුම් වූ ශ්‍රී අංගුලිමාල මහා සෑ රජුන්ට මාගේ ජීවිතයත් දරුවාගේ ජීවිතයත් භාර කරමි. භාර වේවා. මගේ පින්වත් දරුවාට උතුම් තෙරුවනේ ආශිර්වාදයෙන්ද සියලු දෙවි රැකවරණින්ද නිදුක් නිරෝගී සුවපත් භාවය දීර්ඝායුෂ සැලසේවා. කරදර බාධා සිදු නොවේවා. මාද මගේ දරුවාද ලද සැපයෙන් නොපිරිහේවා. සැපයෙන් සැපයට පත්වෙත්වා. රටට ජාතියට වටිනා පින්වන්ත දරුවෙක් වෙන්න මගේ රන් කැටියට වාසනාව ලැබේවා. සියලු සත්වයෝ සුවපත් වෙත්වා, සැපවත් වෙත්වා, නිවන් දකිත්වා. ඔබේ දරුවාගේ සුවපත් භාවය පිණිස මෙය සැම දෙනා අතරේ බෙදා හරින්න. අලුත් ලොවකට දෙනෙත් විවර කරගන්න. අප සමග රැඳී සිටින්න නිරතුරුව..